අහා මල්ලේ හලාගත්තා නේද සොට් එක ඇඟේ. හරි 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 බය වෙන්න එපා. කොල්ලා කෙලින් කොල්ලා කෙලින්. හැලෝ කොහමද ඔයාලට? ඔන්න ඔයාලගේ ෆේවරිට් විජේ මචං අදත් ඇවිල්ලා තියෙනවා ඕගොල්ලොන්ගේ ආලින්දට. කොහෙද්ද හුත්තෝ මෙච්චර කල් හිටියේ? රයිට් ඔන්න එහෙනම් කෙලින්ම වෙසක් ඇවිල්ලා තියෙනවා වෙසක්. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ වෙසඟක් වේවා. මොකක් වේස මොකක්? වෙසඟක් වෙසඟක් වෙසක් වෙසක්. ආ වෙසක් ගැන මේ. මං හිතුවා වෙසඟක් කිව්වම. ඉතින් අද වෙසක් ගැන නෙමෙයි හරිද වීඩියෝ එක කරන්නේ. අපි පොඩ්ඩක් වෙසක් පහු වෙනකන් ඉමු. මොකද අපිට වෙසක් ගැන තොරතුරු මදි තාම හරිද? ඔයගොල්ලෝ ගෲප් එකට එහෙම අම්මනා ඔක්කොම තියෙන ආතල් ටික වෙසක් ආතල් ටික ෂෙයා කරන්න. එහෙනම් සුපුරුදු පරිදි අපි යනවා අපේ විජේ ස්පර්ම්ස් ගෲප් එකට. රයිට් මේ තියෙන්නේ. ඉතින් අදත් වැඩි කතා ඕනේ නෑ. අපි පටන් ගමු වීඩියෝ එක. අර මගේ ආදරණීය සුක්‍රාණු මොනවද දාලා තියෙන්නේ? සදීශ තේෂාන් විජය අයියේ මේ මොකද්ද මේ වුනේ? මොකද වුනේ? මල්ලි බබා. ආ? අද නම් අපිට ඇවිදින්න බැරි ගන්න එපා හොඳේ. මගේ චූටි. සැලකට හෝ රජ මැදුරකට සැලෙනු එපා කොල්ලගේ එක බැනුමකට මම විස බීජ වැටෙන කහ. නෑ, ඒ කියන්නේ මේ මල්ලි බබාලා එක්ක යාල්ලා ඉන්න අක්කි බබාලා පරිස්සම් වෙන්න ඕනේ හරිද? මේගොල්ලෝ ඕගොල්ලෝගේ කකුල් කඩනවා. මේ පේනවනේ මේ අක්කා වැඩක් නෑ ඉතින් දැන් ආබාධිතයිනේ. තරු සෙව්වන්දි ලස්සන නැටුම. ඉන්ටරෙස්ටිං ඉන්ටරෙස්ටිං. මේ වැඩේ උඹලා හිතලමයි කරන්නේ මං කියන්නේ. ඒ කියන්නේ මේ විජේ ස්පර්ම්ස් ගෲප් එකේ රිවිව් එකක් කරොත් මේ වගේ කුණ්ඩවාලයක් තියෙන විදියක් නෑනේ. උඹලා මේවා මට බලන්න මේවා හිතලමයි කරන්නේ. මං මේ එක එක අසූචි සෙම්, හොටු සෙම, මොනාද ඒ තියෙන ඔක්කොම පිරිච්ච කඳවල් වලට, මාව යටත් කරගන්න බැහැ බැහැ. Dewmini Kavi, anything for you Suddha, like anything, anything Vijay අයියා. ආ? Anything for you Suddha, like anything. චංචලයි මත් වේ නෙල් අංජනා මා. Sure. Anything? Chanu Wickramanayake දාලා තියෙනවා. ආහ්. ධෝනිගේ උකුණ බලනවා මචං. අනේ පව්වේ උකුණු අයින් කරන්න එපා. ඉතින් ධෝනිගේ පොඩි කාලේ ඉඳන් හිටපු උකුණ වෙන්නේ නැති. කැත වැඩ කරන්න එපා හරිද? කැරි වැඩ කරන්න පුරුදු වෙන්න එපා. හුත්තිය පුතෝ වදපු අම්මට බන්නන්න එපා. සින්දු හසින්දු දාලා තියෙනවා විජය අයියේ මේ. කෙල්ලෙක්ගේ පෙට්ටිය කරනම ඒ කෙල්ලට නැති වෙන්නේ පොඩි සම්පට්ලයක් විතරයි. එකම කොල්ලෙක් විතරක් ඒ කෙල්ලගේ ලෝකේ ඉන්නවනම් පෙට්ටිය කරන්නට කෙල්ලෙක්ගේ පතිවත කැඩිලා නෑ. රාගෙට ආදරේ කරලා කෙල්ලන්ගේ ජීවිත විනාශ කරන පාහරයෝ ඉන්න මේ සමාජෙක. මේක මතක තියාගනින්, පෙට්ටිය වැදගත් නෑ කොල්ලනේ. පෙට්ටිය කැඩිලා තිබුණත් අහිංසක කෙල්ලන්ට අවංකව ආදරේ කරපන්. එච්චරයි. කැඩිච්ච එකක් හම්බෙලාගේ මල්ලිට. සිත නිවන කතා. සිත නිවන කතා. MTC E Z මට පිටින් එන අය දිනකට මූත්‍රා ලීටර 230,000ක් මහනුවරට හලති. යකෝ තොපි චූ කරන්නද නුවර එන්නේ? කපනා ජුණ්ඩා. පූජා ගාවි විජය අයියා ආසයිලු. මම මේක ෂෙයා කරලා තිබ්බා මචං. රූපය අපූරුව විඳින්න මං හරි ආසයි. මං හරි ආසයි මෙන්න මෙහෙම පොළොව යූරන්න. උඹේ සිනහ මුව මඩලට මං හරි ආසයි. රූපය අපූරුව විඳින්න මං හරි ආසයි. මං හරි ආසයි මෙන්න මෙහෙම කොළ හිවුරන්න. මාත් ආසයි. ඕකේ. රෂ් මී දාලා තියෙනවා යාළුවා. අඩෝ කොහමද චැට් එක? ඒකි අනේ වගේ අනම්මනම් කෑලි දානාද? මම ඔව් බං. යාළුවා අඩෝ පට්ටනේ. ඕකි සෙට් බං උඹට. එයා මට එව්ව මැසේජ් එක. අනේ පලයන් හුත්ත යන්න. සඳලි නිර්වතන දාලා මට උගේ නම් යකෝ. කුඩි. මොකද්ද මේ වෙලා තියෙන්නේ මහත්තයෝ? මේ මේ ඈ? ඒ කොල්ලෙක් ඈ? කොල්ලෙක්. නැත්තම් යකෝ තව පොඩ්ඩෙන් මේ කසාද බඳිනවා. ධනංජය ලක්ෂාන්. ඕකේ කුදසාය ඔකගේ කුදසාය දෝසෝ පොචි අරිගතෝ ගොසයිමාසු. සේරම කන්න පකම කන්න ආවද ලෝකෙම කන්න. මේ දරුවට පුනර්ජන්ම අනතව නම ඒව නන් දෙස්කා. කෙලව ගන්න එපා මට කියලා හොඳේ. කුණු හර්ප. තහනම් හොඳින් මතක තියාගන්න ඕන Facebook. Thushini Perera දාලා දෙනවා අයියෝ සචී කියලා. මේ සචීට මොකද වුනේ? නොරාවි කියන්නේ ටික්ටොක් කලාවේ ඊමෝ කලාවේ නොරාවි සචී කියන්නේ දෙකම එක්කෙනෙක්. හරි සචි මගේ වීඩියෝ ගිහින් දෙනකොට thank you මැනික හරිද උඹ? Thank you. මරු ජීවිතේටත් උඹගේ පවුල සාර්ථක වෙන්නේ නෑ සචි. ජීවිතේටත් නෑ. උඹ හැමදාම මහපාරේ. දන්නවද? උඹ හිතනවා උඹට දියුණු වෙන්න පුළුවන්. උඹ බලලපන් දියුණු වෙලා. මම උඹට හෙන ඉල්ලනවා. ඇයි දන්නවද මගේ වීඩියෝ තැන් තැන් වල ගිහින් දෙනවට. නොරාවිට කියන්නේ මේ සචීට කියන්නේ මේ. තේරුණාද? අනික තව හාමුදුරු පොන්නයා. තෝගේ අම්මට හුකෝ ගන්න එපා වේසික පුතා මගේ තැන් තැන් වල වීඩියෝ ගිහින් දීලා. තෝ ගිහින් දාපිය Facebook එකට. Facebook එකේ දීලා බලපන් මම ආපු දාකට තොපි දෙන්නවා මං පොලිසියට දෙන එක දෙනවා අත්අඩංගුවට. හොඳට මතක තියාගන්න. හොමතගයු. තරුෂි කාවින්දි හැකියාව තිබ්බට අත දෙන්න කවුරුත් ඉඳලා නැහැ. කාටද? දැන් කල්ලේ කෙල්ලෝ පිළිවෙලකට ඇඳගෙන පෙනුමන හිටියට දැන් කල්ලේ කෙල්ලෝ පෙනුමන පිළිවෙලකට හිටියට ගාව ගාව අප්පුඩිය ගාව මාත් එක්ක ගාව මාත් එක්ක ගාව ගාන්න ඕනේ. ගාගින මූණේ විච්චූරණ මලමිනි වගේ සුදු වීගෙන කරුමෙට රැවටිලා අහුවෙලා බැදගත්තෝ තින්නම් කන්න Come on, uncle. අඩ අඩ පපඩම්. පපඩම් පපපඩම් ඩම් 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 ලොරි බොඩි වගේ තඩි ලොකු බඩ ඒ අප්පුඩි ගහන විදිහ හිතා ගන්නත් බෑ මචං ඒකට. වගේ කෙල්ලෝ තව කටු වගේ පොඩි කොසු මිටි වගේ හැපි අය කටු බොඩි ඇති කෙල්ලෝ කළු කොට කට වැඩි ලොකු කම හොඳටම ඇති සුදු උස හැඩ කෙල්ලෝ ලොකු තඩි කළු පොඩි කළු කළු සුදු උස මිටි ඔය හැම කෙල්ලෙකුටම පොඩ්ඩක් සයිකෝ සයිකෝ. නවත්ත ගන්නත් බෑ ඒක. ඇති ඇති හරි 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 හරි. You're awesome, man. What? Wow. පූජා ගාවි. මෙයත් දාලා තිබ්බනේ කලින් මොකක් හරි එකක්. දෙන්නම් තොට ඌරු මීයා. BF ගේ නෑදෑ වෙන නංගි හම්බෙලා කතා කරාම අම්මට උඩු මාර සීන් එක. නිදාගත්තේ කොයිද අයියන්ඩි? අයියන්ඩි නිදාගත්තේද මම නොදනිමි මෑණියනි. රෑ පහන් වනතුරා ගිනි මැලය දල්වමින් මදුරුවෙකුට පවා ලංවනු නොදී නොනිදාම සිටියාද මට සිතේ. වරක් හෝ පැමිණියද යහන වෙත අයියන්ඩි? මොන තරම් අසහනයක්ද තියෙන්නේ? වරක් නොව කීප වරක් පැමිණියා අයියන්ඩි. ඒ කිමද? තිබුණ මුත් ගිනි මැලය ලෙන ඇතුලේ සීතලය. ගැහැණු දැක මා සිරුර සීතලෙන් වැතිරුණා අයියන්ඩි මා ළඟින්. ඔහු සිරුර උණුසුමෙන් ඔහු සිරුර උණුසුමෙන් කියන්නට මා කලබල නෑ ඒ කියන්නේ මචං අපි අයියලා වශයෙන් හරිද? අයියලා වශයෙන් නෑදෑ වෙන නංගි ආපු වෙලාවක ඒ නෑදෑ වෙන නංගිට සීතලයි නම් හරිද? කියන්නේ ගිනි මැලේ තිබ්බත් සීතල නම් උණුහුමක් වෙන්න එපැයි මචං. මං කියන්නේ අයියා කෙනෙක්ගේ යුතුකමනේ ඒක. ඒවා තේරුම් ගන්න ඕනේ ඒවා හරිද? ගෑන් ළමයි විදියට. ආ. එහෙමද අයියා? ඔයා එහෙමද ආස? මාෂා සිල්වා දාලා දෙනවා විජේ bro. Samsung Galaxy S24, Samsung Galaxy S24. මං දැක්කා මෙයාව. මගේ අලුත්ම කැම් එක. මගේ අලුත්ම කැම් එක Samsung Galaxy S24 Ultra ගේ මගේ අලුත්ම කැම් එක Samsung Galaxy S24 Ultra, S24 Ultra, Samsung Galaxy S24 Ultra මගේ අලුත්ම කැම් එක Samsung Galaxy S24 Ultra කැම් එක. නෑ කොහොමත් ඔය Samsung පාවිච්චි කරන උන්ට පොඩ්ඩක් ට්‍රැක් මචං. ඒ කියන්නේ Samsung phone එකක් ගත්තට පස්සේ මේ මොංගල් ගතිය එන්න පටන් ගන්නවා. දැන් මේ අංකල් ගේ උනත් දැක්කනේ මුලින් රැවුල් එහෙම කපලා ලස්සන හිටියා. පස්සේ රැවුල් ඇවිල්ලා පිස්සෙක් වෙලාම ගියානේ අන්තිමේටම පොර. එලයන් හඩිර් මොකද මේ ඉනෝක අක්කා කාලෙකින්. නටන් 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 නටන්. බඩක් පෙන්නන්නද? නෙමෙයි නෝනේ ඉනෝක අක්කා අපිට මැසේජ් කරනවා හරිද මේ මාංශ අනුභවයෙන් වැළකෙන්න කියලා මට උපදෙස් දෙනවා මේ TikTok දානවා. ඒ කියන්නේ නේ මගේ වීඩියෝස් දානවා. ඒ කියන්නේ ඉනෝක අක්කත් මට ලයින් කියන්නේ මචං මේ ලංකාවේ ඉන්න චූටි චූටි අනිත් හාල් කෑලි නතින් මචං. කෞශල්‍ය සත්සර පෝලිම් පනින්නේ නැතුව එන්න ළමයි හැමෝටම දෙනවා. මහා කොස්දන් හා සකල සතම ඒක නම් කන්න ඕනේ ආ. යා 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 යා. මේ කියලා වරෙන්. ආ මුන්ට කියලා එන්නද? ඔව් කියලා වරෙන්. මචං අපි යනවා වෙසක් බලන්න හරිද? ඒ කියන්නේ බලන්න ඕනේ වෙසක් තියෙන හරිද? වෙසක් බලන්න යනවා. අපි බලපු වෙසක් ලබන සතිය අරන් එන්න. වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා දන්නවනේ ඉතින් ඔය ටික කරලා තියන්න හරිද? එහෙනම් වීඩියෝ එක ඉවර කරනවා. හැමෝටම සුබ සතියක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයගොල්ලෝ මගේ ස්ටේ ඔසම් කෑල්ල ඇහුවේ නෑ නේද කාලෙකින්. හැමෝටම ජය වේවා. ස්ටේ ඔසම්. යමු බණ්ඩ වෙසක් බලන්න. මගේ කරකා ඒ ඒ ඒ සින්දු කියන්න එපා බං පොඩ්ඩක් ඩීසන්ට් වරෙන් මේ කෙල්ලොත් බලන් ඉන්නේ. හරි හරි ඉතින් ඒ ඔය වෙසක් බලන්න යනකොට ආතල් එක යන්න ඕනේ මචං. ආතල් එක යනවා කියලා ඔව් ඒ ඒ ඒ අර බලපන්. ඒ මහසෝනා මෝහිනියව පෙරළගෙන අර මොකද්ද බං කරන්නේ? අඩෝ ඒ ගැන බං මාර සීන් මේ වෙන්නේ මේ හොල්මන්ද වෙසක්ද මොකද්ද මේ? අම්මට ලොරිය පිටිපස්සත් යක්ෂණියක් යනවා මචං නටනට මාර සීන් එක. අඩෝ මේ වෙසක් නම් මෙන්න වෙසක්. ඒ කියන්නේ බං මාන්දලේ මාර වෙසක් නේ බං මේ තියෙන්නේ. අම්මට උඩ අර තොරණ උඩ මොකෙක් හරි එකෙක් නටනවා නේද යකෝ. මොකද්ද මේ වෙසක් වලට වෙලා තියෙන්නේ? ඒ මොකද්ද? මචං බඹරෙක් ගියා මං හිතන්නේ බඹරෙක්. බඹරෙක්? බඹරු යන්න විදියක් නෑ මචං මේ රෑ. අම්මට අවුටු. ඇයි ඇයි මොකද්ද මොකද්ද? මචං CD 100 එකට can එකක් ගහන් යනවා කොල්ලෙක් නෑ. අම්මට මේවනේ වෙසක්..